Welcome to Ipal channel. AliExpress delivery Sri Lanka. මේක dropshipper කෙනෙක්ටත් වඩා අපි ලංකාවට item එකක් ගෙන්න ගද්දී බලපාන මුහුණ දෙන අපහසුතාවයක් ගැන මම වීඩියෝ එකක් කරලා තිබ්බා කලින්. ඒ සම්බන්ධව ගොඩක් කට්ටිය කතා කරලා තිබ්බා. එතකොට මේත් එක user කෙනෙක්. එක මේක පාවිච්චි කරන කෙනෙක් මට එව්ව ඉන්ෆර්මේෂන් ටිකක් තිබ්බා. ඉතින් ඒ ටික මම බෙදාගන්නේ මොකද Ali එකෙන්ම කියනවා ඒගොල්ලන්ව report කරන්න කියලා. ඉතින් අපිට ඒ දේ ලැබෙන්නේ නැත්නම් අපි අනිවාර්යයෙන්ම මේක මම හිතනවා ඒ සම්බන්ධව ඉන්ෆෝම් කරලා ප්‍රශ්නයක් නැහැ. මොකද අපිට ඒක ගැටලුවක් නිසා. මම ඒ පුද්ගලයා ඒ සහෝදරයෝ එක හැමම දාලා තියෙනවා කිසි දෙයක් එඩිට් කරන්න නැතුව අපිට පුළුවන් අපිට පුළුවන් AliExpress එකට bridges worldwide private limited එක report කරන්න. clear evidence එක අපිට report කරන්න පුළුවන් නම් යාලා මේ කම්පැනි එකෙන් ඉන්කෝල් කරන්නම් කියන එක තමයි කියන්නේ. report කරන්න ඕනේ මේ email එකට security@aliexpress.com. මම හිතන ගොඩක් කට්ටිය ගාව ඇති. evidence එයාලා කියන්නේ report කරද්දී හොඳ local delivery company එකකුත් suggest කරන්න කියලා. ඉතින් හොඳ delivery company එකක් ඕන කෙනෙක්ට suggest කරන්න පුළුවන්. මෙතන comment කරන්නත් පුළුවන්. මේ YouTube එකේ මගේ වීඩියෝ එකේ එතකොට තව කෙනෙක් මේ වීඩියෝ බලන එයාට බලා ගන්න පුළුවන් කොච්චර හොඳ මේ suggestions තියෙන්නේ කියලා. මොනවාද හොඳටම තියෙන්නේ කියලා. ඉතින් මම මෙතන මේ කාවත් ප්‍රොමෝට් කරන්න යන්නේ නැහැ මේ කම්පැනි කරන්න කියලා. ඒක users ලගෙන් තමයි එන්න ඕන. ඉතින් ඕන කෙනෙක්ට මේ සහෝදරත් කිව්ව එක අපි poll එකක් හරි මොනවා හරි කරමු කියලා group එකේ. ඉතින් ඕන කෙනෙක්ට invite කරන ඕන කෙනෙක්ට එහෙම poll එකක් තියන්න පුළුවන්. එකකින් හොයාගන්න පුළුවන්. එයා මෙතන කියලා තියෙන එක අපිට පුළුවන් poll එකක් create කරලා හොඳ delivery company එකක් select කරන report කරද්දී හැම එකම අලුත් delivery company එක suggest කරන්න. ඉතින් මේක හරියට information ටික අරගෙන කරන්න. ඒතර පුළුවන් වෙයි local delivery agent එක change කරගන්න. ඒක අපි මේ dropshipping community එකට නෙමෙයි අනිත් අපි ලංකාවේ ඉන්න ලාංකිකයන්ටත් ගොඩක් ලොකු පිටුවහලක් වෙයි අපි මුහුණ දෙන ගැටලුව නිසා. එතකොට ඒ අවශ්‍ය කරන මට එවලා තිබ්බ ස්ක්‍රීන්ෂොට් එකත් ඒකත් මන් තියෙනවා and I need to make a complaint about the delivery company as well. We will send you the link on how to report this local logistic. Please submit a report directly to our security team via email address. මේ විදිහට දාලා තියෙනවා. ඒතර මෙන්ෂන් කරලා තියෙනවා. මේකෙත් කියනවා no need to worry, the team will look into this and once the logistic found guilty of misbehavior, the team will look another good logistic company in your country. If you know good logistic, you may refer to the team as well. ඉතින් මේක කියන්න පුළුවන් ඕගොල්ලෝ කවුරු logistic company එකක් මේව කරනවා නම් ඕන්නම් කියන්න approach කරන්න කියලා මාවා. මම එතකොට එතනින් මේ throughම කියන්නම් මේ මෙහෙම දෙයක් මේ වෙලා තියෙනවා. එතකොට අපිට පුළුවන් එක company එකක් හරි company දෙක තුනක් හරි අපිට recommend කරලා ඒගොල්ලන්ට කියන්න. එතකොට ඔක්කොම එකක් මේව කරන නිසා. ඉතින් කවුරුත් ගිහිල්ලා මේ අපි කියමු ABC company XYZ company එහෙම කරන්න යන්න එපා. හරි එකක් හොයාගෙන කරන්න. මොකද මේක opportunity එකක් තියෙන්නේ අපිට හරි company එකක් අපිට select කරගන්න. අරක report කරලා. right community ගැන හිතලා තමයි ඒ සහෝදරයෙක් මාත් එක්ක බෙදාගත්තේ. ඉතින් ඒක මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මේ වගේ දේවල් වෙනකොට අපි කමියුනිටි එකක් විදිහට අපි මුහුණ දෙනවන එකතු වෙලා අපිට පුළුවන් අපිටම සොලියුෂන්ස් හොයාගන්න. ඉතින් මම හිතනවා ඊතර බලලා ඒක කරන්න තියෙන කම්පැනිස් ටික හොඳයි කියලා හිතන කම්පැනිස් කමෙන්ට් කරන්න. ඊතර බලන හැම කෙනෙක්ටම ඉදිරියේදී මේ වීඩියෝ එක සතියකින් බලලා කෙනෙක් මාසෙකින් බලලා කෙනෙක්ට බලා ගන්න පුළුවන් වෙනවා. ආරයිට් මේක තමයි මේ ටික කම්පැනි එක කරලා තියෙනවා. මේ ටික හොඳයි. එතකොට ඒ කෙනෙක්ට නිකම්ම එකක් මේව කරන්න නැතුව ගිහිල්ලා Google search එකක් දීලා ඒක reviews උනත් බලන්න පුළුවන්. අපි දන්නවා අනිත් කම්පැනි කොච්චර bad reviews තිබ්බද කියලා. ඒකේ තියෙන වීඩියෝ එකත් මම description එකේ දාන්නම් mention කරන්නම්. ඒතර බලා ගන්න හැකියාව ලැබේ. එහෙනම් බොහොම ස්තුතියි සහෝදරයටත් බලපු ඔබටත් good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ සිට channel කීපල් hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනය කරන්න අපිට ජයන් ජය. And all the very best. Bring mother Sri Lanka. Happy selling.